small round. Shall we go a small round? Shall we go a small round? අපි පොඩි වටයක් යමුද? මේ ස්මෝල් රවුන්ඩ් කියන එකේ තේරුම තමයි වටයක් දානවා කියන එක. පොඩි වටයක් දාලා එන්න. ඕවා මේක ගොඩක් යාළුවෝ අතරේ තමයි මේක ගොඩක් පාවිච්චි කරන්නේ. අපි පොඩි වටයක් දාන්න යනවා කියන්නේ. ඒතර මේක ගොඩක් තරුණ අය තමයි පාවිච්චි කරන්නේ. ඕවා අනිවාර්යෙන් මේක කියලා ඇති. සංගීත වලට ගියාම කානිවල් වලට ගියාම පොඩ්ඩක් වටේ බලන්න ගිහිල්ලා ඇවිදලා එන්නම් කියන එක වගේ තමයි මේකේ තේරුම. මේ රවුන්ඩ් කියන එකෙන් ඔයාලට තව අර්ථය තේරුම් කරොත් මෙන්න මේක මෙහෙම කියන්න පුළුවන්. Let's begin a first round of the interview. අපි ඉන්ටර්විව් එකේ පළවෙනි වටේ පළවෙනි සෙෂන් එක පළවෙනි වාරය අරන් යන කියන එක වගේ. එතකොට මේ රවුන්ඩ් කියන එකට අර්ථ තියෙනවා. මම ඔයාලට උදාහරණ කීපයකින් තේරුම් කරන්න. ඔන්න හිතන්නකෝ ඔන්න ඔයා ගිහිල්ලා ඉන්නවා වාදයකට. එතනදී ඔයාගේ පළවෙනි වටේ ඉවරයි. ඊට පස්සේ එතන ඉන්න ප්‍රධාන විනිසුරු කියනවා ඔයාට හරි අපි තවත් වටයක් යමු කතා වටයක්. විවාදයකට ගියාම වාදයකට ගියාම ඔයා තර්ක කරන්න. එතකොට ඔයා කටින් තමයි කතා කරන්නේ. එතකොට එක වටයක් ඉවර වෙලා ඔයා දෙවෙනි එකට තමයි මේ යන්නේ. එතකොට එහෙනම් අපි තවත් කතා වටයක් පවත්වමු කියන එක කියන්නේ let's hold another round of talk. Let's hold another round of talk. හරි. වාදයට කියන්නේ debate. තේරුම තමයි මොකක් හරි වටයක් යනවා කියන එක. හරි. මට ඕනේ ඔයාලට මෙන්න මේ ස්මෝල් රවුන්ඩ් කියන එක කියලා දෙන්න. පොඩි වටයක් දානවා. ඔයා යාළුවෝ එක්ක කොහේ හරි ඇවිදිද්දි ඔයාට මෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. මේක ලස්සන විදිහට. අය කියන්නේ අපි කොහේ හරි යමු කියලා ඔයා කානිවල් එකට එහෙම ගිහිල්ලා ඒක ඇතුලේ ඔයාට පොඩි වටයක් දාන්න ඕන. ඔයා කියන්න ඕනේ let's go a small round. Let's go a small round. I made mistakes, but mistakes make you strong. Let's break it down for a minute. I want the crown, I'm gon' get it. You hear me loud, man, I'm winning. Yeah, Charlie Sheen will be grinning.